හරිනේ. Hi guys. අර කලින් ගත්ත එක නැද්ද? කලින් ඔයා පෙන් Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයාලට කොහොමද හැමදාම වගේ හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඔන්න වෙනද වගේම අදත් මං ඔයාලට ගේනවා ලස්සන ව්ලොග් එකක්. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. අද දවසේ මොකෝ වෙන්නේ කියලා බලන්න. ටට්ටට්ටා. දැන් මම සූදානම් වෙලා ඉවරයි එළියට යන්න. ඉතින් මට හිතුණා කාලෙකින් වීඩියෝස් මොකුත් ගත්තේ නැති හින්දා එළියට යන්න කලින් විශේෂයෙන්ම මොනා හරි පොඩි පොඩි කොලන් ටිකක් දාන්න ඕනේ කියලා. ඉතින් චිල් එකට වගේ වෙනසකටත් වගේ මට හිතුණා ෆොටෝස් ටිකක් වීඩියෝස් ටිකක් ගන්න. ඔන්න දැන් මම ඩොග් එකේ යන ගමන් ඉන්නේ. ඉතින් මම මේ කොහෙද යන්නේ? මම විශේෂ දෙයක් ගන්න තමයි යන්නේ. මම මේකට ගොඩාක් ආසයි. බලාගෙන හිටියා ගන්න ඕනේ කියලා. ඉතින් චාන්ස් එකක් හම්බ වුණේ අද තමයි එළියට යන්න. දැනටමත් ඔයාලා දන්නවා ඇති තම්නේල් එකෙන් මම කොහෙද ගියේ, මම මොනාද ගත්තේ කියලා. ඔන්න ළමයි මම දැන් තමයි මට අවශ්‍ය දේ ගන්න ලොකේෂන් එකට ආවේ. දැන් ඉතින් මේ වීඩියෝස් පෙන්නද්දී ඔයාලා දන්නවා මම මේ කොහෙද ඇවිල්ලා ඉන්නේ කියලා. ස්පා සිලෝන් එකට තමයි මම ආවේ. ඉතින් ඇයි මම ආවේ? මෙන්න මේක ගන්න. මොකද්ද ඒ? ඔයාලා ගොඩක් දෙනෙක් අන්න ඒ දේ ගැන දන්නවා ඇති. අර කලින් ගත්ත එක නැද්ද? කලින් ඔයා පෙන්නපු එක? ඒ පර්ෆියුම් එක. ඒ පර්ෆියුම් එක නේ. මට හිතුණා ගන්න කලින් අයිටම් ටිකක් ට්‍රයි කරලා බැලුවා නම් හොඳයි කියලා. ඉතින් මං මේ ට්‍රයි කරන ගමන් ඉන්නේ. ඒක උඩට යන්න ඕන. මම අද ආවේ ස්පා සිලෝන් එකෙන් මේ අවුරුද්දේ ලොන්ච් කරපු ඕකිඩ් පැරඩයිස් බියුටි වෙල්නස් කැලැන්ඩර් එක ගන්න. ඉතින් මේ වෙද්දී ගත්ත අය ඇති. මට මේක ලැබෙන ගිෆ්ට් එකක්. මම ගොඩක් ආසාවෙන් තමයි මේක ගන්න ආවේ. ඉතින් මට හිතා ගන්න බෑ මමත් එක්සයිට් වෙලා ඉන්නේ. කැලැන්ඩර් එක ඇතුලේ අයිටම්ස් 15ක් තියෙනවා. ඉතින් අපිට ට්‍රයි කරලා බලන්න දෙන්නේ අයිටම්ස් කිහිපයක් විතරයි. එයාලා අපිට ට්‍රයි කරලා බලන්න දෙන හැම අයිටම් එකක්ම මම ට්‍රයි කරලා බැලුවා. මට මෙතනට ආවට පස්සේ මම දැනෙන දේ කියන්නම ඕන. ඇත්තටම වෙනමම ලෝකයකට ගියා වගේ තමයි දැනෙන්නේ. ඒ තරමටම හරිම ෂෝක්. ඒ වගේම තමයි මේ දවස්වල ගොඩක් ඩිස්කවුන්ට් දාලා තියෙන්නේ. ස්පා සිලෝන් එකට කැමති වෙන්න තව එක හේතුවක් තමයි මෙයාලගේ තියෙන ලක්ෂරි විව් එකට. ඔන්න මේ වෙද්දි මම ඕකිඩ් පැරඩයිස් කැලැන්ඩර් එක අරගෙන ඉවරයි. ඉතින් තවත් වීඩියෝ එකකින් ගේන්නම් මම මේ කැලැන්ඩර් එකේ තියෙන අයිටම් ටික කොහොමද කියලා. දැනට මම ව්ලොග් එක එන්ඩ් කරනවා. දැන් ඉතින් මම ගෙදර යන්නයි සූදානම් වෙන්නේ. ව්ලොග් එක කොහොමද කියලා යටින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් හැමෝටම ජය වේවා. බයි බයි..